ෆලෝ කරලා තියෙන ෆෝන් එක කෝකද? අරකද? ආ එහෙනම් ඒකෙන් වීඩියෝ එකක් කරන හින්දා පස්සේ බලමු. මං ඔය දෙන්නගෙන් ප්‍රශ්නයක් අහනවා. ඔය දෙන්න පොඩි කාලේ ඉඳන් නිවුන්නුද? පොඩි කාලේ ඉඳන් ඒ දෙන්න පොඩි කාලේ ඉඳන් නිවුන්නලු. ඔය දෙන්නෙන් කවුද අපේ ගේම් බලන්නේ? වීඩියෝස්. දෙන්නම බලනවා. දෙන්නම බලනවා. ඕ ඒ කියන්නේ දෙන්නත් එක්කම ගේම් එක කරන්න වෙනවා. දෙන්නටම තෑගි දෙන්නත් වෙනවනේ. හරි. මම ඉස්සලාම දෙනවා අක්කට. හරිද අක්කා? හරි. අක්කගේ එක පාරින්ම හැපුවා. දැන් නංගිගේ හැපුවේ නැත්තම් නංගිට තෑගි නෑ. තව චාන්ස් එකක් තියෙනවා. නංගිගෙත් හැපුවා. මේ වගේ නිවුන්නු හම්බුනහම අපිට තෑගි දෙක ගානේ දෙන්න වෙනවා. ඒක හොඳයිද නරකයිද? අපි හරි ආසයි. නේ? මුකුත් කියන්නවත් හම්බුන්නේ නෑ. ඔයා නම ගමත් අහුවේ නෑ. ආ දැන් අහමු. හරි. අක්කගේ නංගිගේ නම් දෙක කියන්නකෝ එහෙනම්. මගේ නම දිනාලි, මෙයා දිලානි. ඔයා? මම දිනාලි, මෙයා දිලානි. එයාට කියන්න කියන්න. මගේ නම දිලානි. ඔයා? මං දිනාලි. දිනාලි සහ දිලාලි. වැරදුනාද මට? හරි. හරි නේ. හරි. අපි ඒ දෙන්නට දෙනවා මේ බෑග් එකෙන් කැමති තෑග්ගක් සිලෙක්ට් කරන්න. ඒ නෝට්බුක් එකක් ගත්තා. එයා නෝට්බුක් එකක් ගත්තා. එයා හරි ෂෝයි. එයා පිහියක් ගත්තා. එයා බලන්න පිහියක් දෙයිද? හරි. ඒ දෙන්නම අපි ඔබ වීඩියෝස් බලනවා. අපි ෆලෝ කරලා තියන්නේ. ඒක හින්දා අපි ඒ දෙන්නට දෙනවා ස්පෙෂල් ටැග් එකක්. මේ මොකද්ද කියලා දන්නවද? හිතා ගන්න පුළුවන්? ඈ? මේ ඇවිල්ලා කියලා බලන්න. ඔය දෙන්න කොලජන්. ඔව්. බොනවද ඔයාලා කොලජන් පාවිච්චි කරනවද? නෑ නම් පාවිච්චි කරනවා. ඔව්. මේක ඇවිල්ලා මේ හරිම ලේසි පාවිච්චි කරන්න. නිකන් වතුර එකකට දාන්න තියන්නේ ටැබ්ලට් එක. ටැබ්ලට් එක දාපුවාම දිය වෙලා බොන්න තියන්නේ. ආයේ පනන්න මේවා කරන්න ඕන තරක අරන් යන්න පුළුවන්. ඕක තමයි අලුත්ම ක්‍රමේ. ඕකේ කොලජන්, විටමින් C, ග්ලූටාතයෝන් ඔක්කොම මික්ස් එකක් තියන්නේ. පාවිච්චි කරන්න. ඕක අපිට දුන්නේ oneapp.lk එකෙන්. සාමාන්‍යයෙන් අපි එකයි දෙන්නේ එක්කෙනෙකුට. ඔය දෙන්න නිවුන්නුනේ. ඒ කියන්නේ දෙන්නටම දෙනවා. ඔක දෙන්න වීඩියෝස් බලලා තියෙන හින්දා. සතුටු වෙයිද? සතුටුයි. ඕක බොනවද? Try කරන්න නේ. Try කරලා බලන්න. බලලා මේ අපිට මොන හරි තියෙනවා මට මැසේජ් එකක් දාන්න. හරිද? හරි. එහෙනම් මෙයාට මොන හරි කියන්න තියෙනවද? වීඩියෝස් ගැන මොනවද කියන්න අපේ වීඩියෝස් ගැන මොකද හිතන්නේ ඔයාලා? වීඩියෝස්. ඔව් ඇත්තටම ෆනි වීඩියෝස්. මං ඒ දෙන්නම බලනවා. බලනවා.